හලෝ ශ්‍රී ලංකාව කියලා කියන්නේ සංචාරක ආකර්ෂණය දිනාගත් රටක්. දෙස් විදෙස් සංචාරකයන් වැඩියෙන් ශ්‍රී ලංකාවේ විවිධ ප්‍රදේශවලට සංචාරය කරනවා. ඒ ලස්සන රස විඳින. ඉතින් විදෙස් සංචාරකයන් වැඩි වශයෙන් එන ප්‍රදේශයකට තමයි සිත් TV අපි අද ඇවිල්ලා ඉන්නේ. ඒ තමයි බලපිටියේ. ඉතින් බලපිටියේ බෝට් සෆාරි එකක යන්න තමයි අපි සූදානම් වෙන්නේ. එන්න මාත් එක්ක. අපි දැන් යන්නේ මාදුගගේ බෝට් සෆාරි එකනේ. මේ තමයි ඒ මැප් එක. කලින් දූපත් 64ක් තිබිලා තියෙනවා. හැබැයි අපිට බලන්න යන්න පුළුවන් දූපත් 21යි. මේ මැප් එකේ මෙතන තියෙනවා කෝච්චි පාර, මේ දූපත් ටික තියෙනවා. අපි කොද්දු දූපත තමයි මුලින්ම බලන්න යන්න පටන් ගන්න. ඉතින් ඒ විදිහට දූපත් 21ක් තියෙනවා අපිට බලන්න යන්න. අපි කොච්චර සංචාරය කරත් වැඩක් නෑ මේ පරිසරය ආරක්ෂා කරගන්නේ නැතුව. මේ පරිසරය ආරක්ෂා කරගත්තොතින් තමයි අපිට මේ පරිසරය බොහොම අපූර්වට විඳින්න පුළුවන් වෙන්නේ. ඉතින් අදින් ආරම්භ කරන මේ ගමන අපි යන්නේ පරිසරයත් ආරක්ෂා කරගනිමින්. අපි පටන් ගන්නේ The Trail. අපි බෝට් එකට නගින තැනට ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ඕනම කෙනෙක් බෝට් එකකට නගින්න කලින් මේ වගේ ලයිෆ් ජැකට් එකක් මේගොල්ලෝ ලබා දෙනවා. මොකද ඒක අපේ ආරක්ෂාවට හොඳයි. හැමෝම අනිවාර්යෙන්ම මේ වගේ ලයිෆ් ජැකට් එකක් දාගෙන තමයි යන්න ඕන බෝට් සෆාරි එකේ. හරි. මේ තමයි යන බෝට් එක. ඉතින් මාදුගගේ බෝට් සෆාරි එක යන තමයි ලෑස්ති වෙන්නේ. මගෙත් එක්ක යනවා චමින්දයි. ඉතින් යන තමයි අපි ලෑස්ති වෙන්නේ දැන්. කිව්වනේ මම මේ බෝට් සෆාරි කියන්නේ චමින්ද අයියත් එක්ක කියලා. මේ කොච්චර කාලෙකද මෙතන වැඩ කරන්නේ? සාමාන්‍ය අවුරුදු 20ක් විතර වගේ. අවුරුදු 20ක් විතර. දැන් එකපාරට අපි අවුව තියෙන තැනකින් එකපාරට මේ ගස් මැදකට ආවා. මේ ගස් මොනවාද? කඩලාන. කඩලාන ශාක. ගඟවල් වල නෑ සාමාන්‍ය කලබෝල තමයි තියෙන්නේ. කරිජාස්විතෝ, කරදියාස්විතෝ කියන ගස් జాතියක්. මේකේ තියෙනවා වර්ග 21ක් විතර. මේකේ විශේෂත්වය තියෙන්නේ මේ ගස් මේ සාමාන්‍යයෙන් බොහොම ශක්තිමත්. ඒත් මොනකොටක මේ ලීය පාවිච්චි කරන්න බෑ. තහලා. නෑ පාවිච්චි කරන්න බෑ කියන්නේ මේක කැපුවට පස්සේ සුළු කාලයකදී ඉක්මනට දිරනවා. ඒක දරටවක සාමාන්‍යයෙන් ගන්න බෑ. නමුත් මේ ගහේ විශේෂත්වය තමයි පැය 24ම ඔක්සිජන් සපයනවා. ඒක තමයි අපි ආරක්ෂා කරගන්න ඕන කියලා කියන්නේ නේද? ඉතින් අපි බොහොම ලස්සන හෙවණ තැනක තමයි අපි මේ ඉන්නේ බෝට් සෆාරි එකේ. හැබැයි අපි දැන් ආයේ මෙන්න මේ වගේ ලස්සන මේ කඩලාන පරිසරවල් මේ පහු කරගෙන තමයි මේ මාදුගගේ බෝට් සෆාරි එක යන්න බලාපොරොත්තු වෙන්නේ. මේ චමින්දය කියවනේ අවුරුදු 20ක අත්දැකීම් තියෙනවා කියලා. ඉතින් ඒ අත්දැකීමුත් අහගන්න ගමන් මේ සුන්දර පරිසරය විඳින්න තමයි අපි මේ මාදුගගේ බෝට් සෆාරි එක යන්න බලාපොරොත්තු වෙන්නේ. අපි එහෙනම් ඉස්සරහට ගිහලා බලමු. තවත් ලස්සන තැන් ගොඩාක් තියෙනවා මේ මාදුගගේ බලන්න. මාදුගගේ යනකොට මෙන්න මේ වගේ මේ මම දැක්ක කිහිප දෙනෙක් ලනු දාලා තියෙනවා. ඇයි එහෙම මේ ලනු දාලා තියෙන්නේ? මේ කියන්නේ මේ හයියෙන් ගියාම ඉවුරු කාදනය වෙනවා. ඒක අර බෝට් එකේ ස්පීඩ් එක අඩු කිරීමෙන් තමයි දාලා තියෙන්නේ. ඒ කියන්නේ වැඩිපුර ස්පීඩ් එක යන්න බෑ මේක නේ. මේ හැමදේම මේ කළා තියෙන මේ පරිසරය ආරක්ෂා කරගන්න මේ එක හේතු හින්දා තමයි මේ මෙතන තියෙන හැම දෙයක්ම මේ කරලා තියෙන්නේ. ඔව් නේද? හරි දැන් අපි මේ බෝට් සෆාරි එක යන ගමන්
අර මෙන්න මෙතනින් පේනවා මේ බලපිටිය ස්ටේෂන් එක. අපි දැන් මේ බලපිටිය ස්ටේෂන් එක පහු කරගෙන තමයි මේ බෝට් සෆාරි එක යන්නේ. දැන් අපි මේ බෝට් සෆාරි එක යන ගමන් ඉන්නේ. දැන් මේ පරිසරයේ විඳින ගමන් අපිට මොනවාද මම දැක්කර අතර මේ ෆිෂ් තෙරපි නේද? ඒ වගේ තව මොනවාද අපිට මේ මෙතනින් මේ සෆාරි යන ගමන් බැහැලා අපිට බලන්න පුළුවන් මොනවද තියෙන්නේ? පුරාණ රජමහා විහාරයක් තියෙනවා කුද්දුව කියන දූපතක. හා. එතනට බහින්න පුළුවන්. ඒ බැහැලා ඒ පන්සලට බලන්න පුළුවන්. තව තියෙනවා කුරුළු එහෙම හදන ෆැමිලියක් ඉන්න දූපතක්. එතනදී කුරුළු එහෙම හදලා කරලා පෙන්නනවා. ඒ කැමති අය ඉතින් ඒක ගන්නත් පුළුවන්, මිලදී ගන්න පුළුවන්. ඒ අපතර ෆිෂ් තෙරපි එක කරගන්නත් පුළුවන්. ඒව කරගන්න පුළුවන් නේද? ඒ කියන්නේ ඔය සංචාරකයන් වැඩි වශයෙන් එනකොට ඔය ෆිෂ් තෙරපිත් කරගන්න. මේ ඒ වගේ තැන් කීයක් විතර තියෙනවද? ෆිෂ් තෙරපි තැන් නම් දින 5ක් විතර. 5ක් විතර. අපි එකක් පහු කරගෙන ආවා. මේ තව දෙක තුනක් ඉස්සරහේ තියෙනවා. අපි බලමු. මේ පැත්තට චුට්ටක් ආවයි. එහෙනම් මේ පැත්තට චුට්ටක් මාරු වෙන්න ඕන කියලා හිතුවා. හරි. අපි එහෙනම් යමු ෆිෂ් තෙරපි එකක් කරගන්නත් තියෙනවා. මේ චූටි කිඹුල් පැටවු තියෙනවා. කිඹුල් පැටවුත් බලන්න පුළුවන්. බලන්න පුළුවන්. ඔය ඔක්කොම කරගන්න ගමන් පරිසරයත් විඳගෙන අපි යමු. දැන් මම ආව හෙවන පැත්තකට. එතන නම් හරි සනීපයි. අපි දැන් මේ පහු කරනවා මේ ඉස්සු කොටුවක්. මෙතන තියෙනවා ඉස්සු කොටුවක්. මේ ඉස්සු කොටු පෞද්ගලිකව සිද්ධ වෙන දේවල්ද? ඔව් පෞද්ගලික සිද්ධ වෙන ලයිසන් එහෙම අරගෙන ගලන කරන්නේ. මේ පාරම්පරික ක්‍රමයක කරන ක්‍රමවේදයක්. මේකෙන් කරන්නේ ඉස්සු අල්ලන එක. අර පේන අර කොටු කාමරේ රැට ලාම්පු පත්තු වරනවා. ඒ ලාම්පු එළියට තමයි ඉස්සු ඇතුළට එන්නේ. ආමාපු යන්න බෑ. ට්‍රැප් වෙනවා වගේනවා. ඊට පස්සේ කොහොමද හිරු එළිය වැටෙන කලින් ඇවිල්ලා ඒ අයිති එක්කන ඇවිල්ලා අර උඩ තියෙන දොර ඇරලා අතංගුවෙන් ගන්න පුළුවන් ටැංකියන මාළුව වගේ. තමයි කිව්වනේ අර මේ ඉස්සෝ ඉරෙලිය වැටෙන කලින් ගන්න ඕනේ කියලා. ඇයි ඉරෙලිය වැටෙන කලින් ගන්න ඕනේ කියන්නේ? කුඩා සිදුරක් තියෙන ඉස්සර ඇතුල් වෙන්න. කරුවලේ ඉන්න ඉස්සර අර සිදුර පේන ඇතුලේ තියෙන ලාම්පු එළියෙන්. ඊට පස්සේ ඇතුළට ගියාම එයාට අපු කරුවලේ තියෙන කරුවල පැත්තේ තියෙන පැත්තෙන් සිදුර පේන්නේ නැහැ. එයාට යන්න බෑ, හොයාගන්න බෑ. ඒකයි අර පාන්දරින් ගන්න ඕනේ කියන්නේ ඉරුලිය වැටුනොත් එයාට පේනවා අර සිදුර. පිට වෙලා යන්න පුළුවන්. ඇත්තනේ අපි මේ නොදන්න දේවලුත් තියෙනවා. අපි ඉස්සෝ කනවා. හැබැයි මේ ඉස්සෝ අල්ලන්නේ කොහොමද? ඒ ඇතුලේ තියෙන ක්‍රමවේදන් මොනවාද? ඒවා පොඩක් හැංගිච්ච කරුණු කාරණා. ඉතින් මේ වගේ සංචාරය කරනකොට අපිට ඒ වගේ කරුණු කාරණා දැනගන්න පුළුවන් වෙනවා. තවත් දේවල් දැනගන්න පුළුවන්. යන් අපි ඉස්සරහට. කඩයක්ද? ඔව් ෆැමිලි ජූස් වර්ග එහෙම තියෙන කඩේ. ආ කියන්නේ මේ සංචාරය යන ගමන් මේ 35ක් આવොත් එතනින් ගන්න පුළුවන් නේ ඕන එක. විශේෂ ජූස් වර්ගයක් තියෙනවා අපේ මේ පරිසරයට ආවෙන එක කිරල කියලා. ඒ කිරල ජූස් එකක් එතන තියෙනවා. කිරල ජූස් එකකුත් තියෙනවා. නම් අපි කිරල ජූස් එකක් බීලා අපි යම් ගමන විදින්න. අපි මේ එනකොට දැක්ක මේ සන්ධ්‍යක් වගේ ජූස් බාර් එක කියලා තමයි නම ගහලා තිබ්බේ. ඔයාද සන්ධ්‍යා? නැද්ද? නංගියා සන්ධ්‍යා ගිහිල්ලා. හරි. දැන් මේ අය අපිට කොහේ මේ පැත්තට ආවෙනින් කර කිරල ජූස් තියෙනවා කියලා. තියෙනවනේ කිරල ජූස්. හරි අපි බොමු නේද කිරල ජූස්. මගේ කිරල ජූස් එක. මම දැන් කිරල ජූස් එක බොන්න හදන්නේ. මේ අර ඔරුව කෙනා. එයාද සන්ධ්‍යා? එයා තමයි සන්ධ්‍යා. බලන්න පුළුවන්. මොන සන්ධ්‍යක් කනවා මේ පැත්තට.
මේ ඔක්කොම මේ දූපත අතර ගමන් බිමන් ඉතින් මේ වගේ මේ ඔරුවල තමයි වෙන්නේ නේද? මම ඇත්තටම ඇහුවා මේ චමින්ද අයියගෙන් කිරල ජූස් එකක් ඕනද කියලා. හැමදාම කිරල ජූස් බොනවා. ඉතින් අපි වගේ අයට තමයි කිරල ජූස් තියෙන්නේ ඇත්තට. හරියනම් අපි යන්න. මේක ලියන්න ඕනේ නේද? මේ ඇත්ත කියන්නේ ඕල් මේ ගැට ගහන්නේ අපි සල්ලි නොදීයි කියලා නේ. නෑ මම වීඩියෝක් කරේ. ගැට ගහන්නේ මොකද යනවනේ ඒකනේ. හරි අපි නම් කියනවා thank you. ඒක අපි මෙතනින් බහලා ෆිෂ් සර්වයක් කරන් යන්න පුළුවන් නේ. අපි අර කිව්ව ෆිෂ් තෙරපි එක කරගෙන තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. තෙරපි කරගෙන තමයි මම දැන් ඇවිල්ලා ඉන්නේ. අපි දැන් මේ ඉන්නේ ගල්මන්දුව දූපතේ. ගල්මන්දුව ෆිෂ් ෆාම් එකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. එක එක જાතියේ මේ මාළු ඉන්නවා මේ මොසම්බික් කියන මාළුවා. මොසම්බික් කියන මාළුවා මේ. මොසම්බික් මේ ඉන්නේ මොසම්බික්ලු. අපි මේ මාළු ගැන දැනගන්න කලින් අපි කැමති ඔබතුමාගේ නම දැනගන්න. සෙනෙට් කියලා. සෙනෙට්. මේ ෆාම් එක ඔබතුමාගේද? නෑ. IT බොස් කෙනෙක් අපි වැඩ කරන සේවකයෝ. කොච්චර කලින් නම් මෙතන වැඩ කරනවද? දැන් අවුරුදු 13ක් විතර වෙනවා. 13ක්. එතකොට මේ මාදු ගඟ ප්‍රසිද්ධ මේ අතරම කිඹුල්ලු ඉන්නවා කියලානේ. ඒ අත්දැකීම් කොහොමද? කිඹුල්ලු නම් මෙස් කියන්නේ මට වෙච්ච දේ කියත හැකි. ඒ කියන්නේ මෙහෙම මම උදේ කොටුව ගා ඉස්ස කොටුව ගාලාවිල්ලා අතංගු දාන්න ගියා. අතංග වෙන උදේ 8:00ට විතර ඇති. සාමාන්‍ය නපුරු කිඹුලෙක් ඉන්නවා මේකේ. ඒ කිඹුල කොහමද ටිකක් දුර හිටියේ පොඩ්ඩක් එහාට වෙන්න මං කරන්නේ පොඩ්ඩක් වෙනදත් අපි කිඹුල්ලට ඔරුවට තට්ටු කරනවා. එතකොට යට යනවා. මම තට්ටු කරපාරේ යට ගියා. ඊට පස්සේ ගන්න මම ඉතින් ටිකක් දුර ගිහලා ආපහු බැල බලනකොට මගේ පැත්තට හැරලා ගියා. ඉන්නකොට ආයෙත් තට්ටු කරලා යට ගියා. මං ඉතින් කරන්නේ තව අතංගු හතරක් තිබුණා. ඒ හතර එහෙම අද්දර දිගේ දාලා ඉවරලා අර ලෑලි කෑලි දෙයක් ගෙන්නව කකුල පයින්නකොට දෙපැත්තට ගන්නවා. එදා ගෙනියලා තිබුණේ නැහැ. ඊට පස්සේ ගන්න ඉස්සෝ ගාන අතංගුව එහා කොනෙන් ගා ඔරුවේ තියලා වාඩුණා. වාඩි වෙනකොටම හබල අතර ගන්නකොටම දලක් කඩාගෙන කෙලින්ම ආවා. මෙහෙම දනපො කට ළඟටම ආවා. සාමාන්‍යයෙන් මෙහෙම අල්ලන්න පුළුවන් මට අතේ. ඒ වෙලාවට බයක් ආවේ නැහැ මට. මුට ගහන්න තමයි මම දඟලන්නේ. හබලෙන්ම ගැහුවේ. විනාඩි 5ක් විතර ගහනකොට ගියා. ඊට පස්සේ කරන්නේ ආපහු වෙලා ආපහු ගන්න හිතුවා. ආපහු ගැහුවා. ගහලා තමයි බේරුනේ කොහොම හරි මෙතෙන්ට ඇවිල්ලා තමයි පස්ස බැලුවේ. කිලෝමීටරක් විතර ඇවිල්ලා. ඒ වගේ අත්දැකීම් තියෙනවා නේද? තියෙනවා. මටත් වැඩි ඉස්සෙල්ලා ගෙනිච්ච කට්ටිය ඉන්නවා මේකේ. අර මැන්ඩිස් කියලා කෙනෙක් ගෙනිච්චා 50 පිටියේ අදටත් නෑ ඇඳුමක් අත්යාගේ. ඉතින් කිඹුල්ලුත් ඉන්නවා ඒ කට්ටියත් එක්ක නේද? මේ ජීවිකාව කරගෙන අපි යන්න බෑ නේද? අද උදේව සමදාම යනවා ඉතින්. යන්න ඉතින් බලාගෙන යන්නේ. දැන් ඒ වගේ අත්දැකීමක් තිබුණත් බය වෙලා මේ ජීවිකාව නතර කරගන්න බෑනේ නේද? හරි. දැන් මේ මට කියන්නකෝ මම දැක්ක මේ එක එක විදිය මාළු ඉන්නවානේ. මෙතන තියෙනවා මිස් මෙහෙම පොඩි මාළු සාමාන්‍යයෙන් කටවල් පොඩි. හා. එතකොට උන්ගේ සාමාන්‍ය ටිකක් දැනෙන්නේ. මිස් වටින ගලවලානේ. මම සපත්තු එහෙම ගලවලා දැස්ස වෙන ෆිෂ් තෙරපි එකක් කරගන්න.
මාළුව පැටව දානකොට ඥානසිත පිරිමිත අයින් කරව දාපු ගමන්. ඒ කියන්නේ නැත්තම් කනව පැටව. හා. ඊට පස්සේ පිරිමිත තියාගන්න කෝල්ලෙත් කටේ තමයි මාළුව. ආ. සද්දයක් නැති වෙනකොට මාළුව පිට කරනවා කටේ. පොඩි බෑග් කෙනකොට තක් ගාලා ගන්නවා කට. එහෙම තමයි ආරක්ෂා කරන්නේ පැටව. පැටව. ඒතකොට මේ සාමාන්‍ය මේ ගෑනු සත්තු පිරිමි සත්තු කොහොමද අඳුරගන්නේ මේ බලන්න? මේකේ සාමාන්‍යයෙන් අර උඩ වර්ලයි යට වර්ලයි තියෙන සතාගේ දෙකම දිගයි පිරිමි සතා. හා. මේ මෙතන මේ මෙතන උඩ වර්ලක් තියෙනවා. මෙතින් දිග. උඩ වර්ල. ඒ වර්ලයි යට වර්ලයි තියෙන දිග සතා තමයි පිරිමි සතා. කොට වර්ල නම් ගෑනු සතා. ආ. එහෙම තමයි හොයාගන්නේ. මාළු වර්ග මේ කීයක් ඉන්නවද මේ? දෙකයි ඉන්නේ. සිලාපිය කියන එකක් ඉන්නවා. හා. මේකේ කකුළු එක්ක ඉන්නවා. එහා පැත්තේ බැලුම් ෆිෂ් කියලා එකෙක් ඉන්නවා. ගඟේ කියන්නේ පැපයි කියලා ඌට. හා. අපි සුද්දන්ට කියන්නේ බැලුම් ෆිෂ් කියලා. මම පෙන්නන්නම්. වතුර නැතුව පැයකමාරක් විතර ඉන්න මේ මාළුවා. මොකද මාළුව නම? බැලුම් ෆිෂ් කියලා කියන්නේ නම නම් උගේ පැපයි කියලා කියන්නේ. හා. පැයකමාරක්. එහෙනම් ෆිෂ් තෙරපි එක කරා අපි තව මාළු ගැන දැනගත්තා. අපි සනිත් මහත්මයාට ස්තුතිවන්ත වෙනවා අපිට විස්තර ගෙනාවට. Thank you. අපි කොද්දුව පන්සලට තමයි බෝට් සෆාරි එකෙන් ඊළඟට යන්න බලාපොරොත්තු වෙන්නේ. මොකක්ද ඒ පාලම? මේ පාලම මීටර් 300ක් විතර දිගයි. මේක තියෙන ලොකුම දූපතට මාදුවට. මාදුව තමයි මේ පැත්තේ තියෙන ලොකුම දූපත. ඒ කියන්නේ අක්කර කොච්චරක් විතර ලොකුයිද? අක්කර 100ක් 120ක් වගේ තියෙනවා. ඒ කියන්නේ පවුල් ජීවත් වෙනවද? ඔව් ප්‍රයිමරි ස්කූල් එකක් එහෙමත් තියෙනවා. මේ පවුල් 150ක් විතර ඉන්නවා. ඒතර ඒගොල්ලන්ගේ ජීවිකාව එහෙම මොකද්ද? සෑම රස්සාවක් වගේම කරනවා. ඒ කියන්නේ මේ පැත්තෙන් ඇවිල්ලා එහෙම කරනවා නේ රස්සාවක්. හරි. දැන් අපි මේ පාලම පහු කරගෙන තමයි යන්න වෙන්නේ. යන්නේ කොද්දුව වන්දන. හරි. ඒ කියන්නේ අපිට මේක පල්ලෙහාට දාන්න වෙනවා. ඔව්. කොච්චර පරණ විහාරයක්ද? ඒක ගොඩක් පරණයි අවුරුදු 150ක් විතර. දැනට ස්වාමින් වහන්සේලා කී නමක් එතන වැඩ ඉන්නේ? 5 නමක් ඉන්නේ. 5 නම. ඒතකොට දැන් ඒ ස්වාමින් වහන්සේලාට දාන ගේන්නෙත් මේ අවත ඉන්න කට්ටියම තමයි නේ?
කොද්දුව රජමහා විහාරය ඉතා ඈත අතීතයකට උරුමකම් කියන ඓතිහාසික සිද්ධස්ථානයක්. මෙහි වත්මන් විහාරස්ථානය මීට වසර 120කට පමණ පෙර ඉදිවුවත් එහි ඉතිහාසය දෙවන පරාක්‍රමබාහු රජදවස දක්වා දිව යනවා. ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ පර සතුරන්ගෙන් ආරක්ෂා කර ගැනීම සඳහා වීතිය බණ්ඩාර කුමරුගේ කාලේ මේ දූපතෙහි තැන්පත් කර තිබුණා කියලා ලංකාදීප වර්ණනා ලංකා තරණි කියන ග්‍රන්ථවල සඳහන් වෙනවා. හේමමාලා හා දන්ත කුමරු ශ්‍රී දළදා වහන්සේ ලංකාවට ගෙනෙන ගමනේදී මද කලක් කොද්දුවේ නවාතැන් ගත්ත කියලත් ආරක්ෂාව සඳහා දළදා වහන්සේ මෙහි තැන්පත් කළ තිබුණා කියලත් ජනප්‍රවාදී කියවෙනවා. කලක් දකුණේ පාලකයා වෙලා හිටපු දේව පතිරාජ ඇමතිවරයා විසින් මේ රජමහා විහාරයේ බෝධි වෘක්ෂය රෝපණය කළා කියලත් ඉතිහාස කතාවල සඳහන්. කොද්දුව රජමහා විහාරයේ වර්තමාන විහාරස්ථානයේ ඉදිකරලා තියෙන්නේ වර්ෂ 1890 විතර. එවකට බලපිටිය මහකම්පින වලව්වේ අධිපතිත්වයේ දැරූ සැම්සන් රාජපක්ෂ මුදලතුමන්ගේ අනුදැනුම මත එතුමන්ගේ බිරිඳ විසින් රුපියල් 10,000ක මුදලක් වැය කළා වත්මන් විහාරය ඉදිකරලා තියෙනවා. දැනට ශ්‍රී ලංකාවේ දූපතක පිහිටලා තියෙන විහාරස්ථානයක තියෙන විශාලතම බුද්ධ ප්‍රතිමා වහන්සේ වැඩ හිඳින්නෙත් මේ රජමහා විහාරස්ථානයේ. එය 18 රියන් වූ බුද්ධ ප්‍රතිමාවක්. අපි කොද්දුව පන්සලේ මේ ලස්සන බලලා ඒ ඓතිහාසික වටිනාකමත් දැනගෙන යන්න හදනකොටම හරි අපූර්ව යාළුවෙකුත් අපිට හම්බුණා. කුරුදු තවන තැනට හැබැයි යන්න කලින් මේ හරිය ගොඩාක් ජෙලිෆිෂ් ලා ඉන්නවා. ඒක තමයි ප්‍රමාණයෙන් විශාල ජෙලිෆිෂ් තමයි මේ හරිය ඉන්නේ. මේ මෙතන ඉන්නවා කෙනෙක් කවුරු? අතන මේ ජෙලිෆිෂ් තමයි. සෑහෙන ලොකුයි. කොද්දුව පන්සල බලලා අපි මේ මාදුගගේ බෝට් සෆාරි එකේ යනකොට ඊළඟට අපි ආවේ සිනමන් අයිලන්ඩ් වලට. නැත්නම් කුරුදු දුවට. දැන් මෙතන සිද්ධ වෙන දේ පැහැදිලි කරන්න ඉන්නවා මාමා කෙනෙක්. මාමා අයිබෝවන්. අයිබෝවන්. මොකද්ද මාමගේ නම? හේමදාස. හේමදාස. දැන් මට කියන්නකෝ මොකද්ද මෙතන සිද්ධ වෙන්නේ? කරගෙන යන්නේ පොඩි රැකියාවක්. විදේශිකයන් ආවත් සිංහල කට්ටිය ආවත් අපි මෙතන මේ කුරුන්තල්ල පෙන්නලා මගාව ඉතින් බඩු මුට්ටු තිනවා ඒවා විකුණලා තමයි ජීවත් වෙන්නේ. මේ මොකද්ද මේ? සිනමන් ටී. සිනමන් ටී. කියන්නේ මෙතනට එන ඔක්කොටම සිනමන් ටී එකක් දෙනවා. සිනමන් ටී එක අපි බොන ගමන් බලන්න පුළුවන් කොහොමද කුරුඳු තරන්නේ කියලා නේ. අපි එහෙනම් බලමු ඒක. මේක කුරුඳු ගහක්නු. මේක ඉස්සෙල්ලා මේකේ උඩ පොත්තක් තියෙනවා. ඒක සුද්ධ කරලා පෝර වලට දානවා. ඊට පස්සේ ඊගා පොත්ත තමයි පිත්තලියෙන් මැදලා පොත්ත ගලවලා අර උඩ වේලන්නේ. දවස් සතියක්. මේක තමයි පිත්තලිය. මේකෙන් මැද්දාම වෙන්නේ
මේ පොත්ත බුරුල් වීම. ඊට පස්සේ තමයි ගලවන්නේ. ඊට පස්සේ මේක වේලුණාට පස්සේ ලිපට දානවා. ලිපට දානවා ටූත් පික් එකම හදනවා. මේ විදිහට මේ කුරුළු හන්දි කරනවා. හන්දි කරනවා කියන්නේ අපි අපේ භාෂාවෙන් කුරුළු හන්දි කරනවා. මෙහෙම කෑල්ල කෑල්ල ජොයින්ට් කරලා මීටරයක් දිගට හදලා තමයි කුරුළු රට පටවන්නේ. මේක මීටරයක් දිග නෑ මේ සැම්පල්. අර අතන තමයි වේලන්නේ. සතියක් වේලනවා එතන ගාව. එතකොට මේක තමයි ව්‍යාපාරය. ව්‍යාපාරය. ඒ කියන්නේ පිටරට එතකොට මෙහෙන් පිටරට අරගෙන මම එක්ස්පෝර්ට් කරන්නේ එන විදේශික කට්ටියට තමයි විකුණන්නේ. ලංකාවේ කට්ටියටත් විකුණන්නේ ඒගොල්ලන්ටත් විකුණන්නේ. කොහොමද මේකේ මිල ගණන් එහෙම වෙන්නේ? මිල ඉතින් එක මිල තමයි තියෙන්නේ. අපි ලේබල් ගාලා නැහැ නිකන් ඒ වලට කියන්නේ. දැන් දැන් මට දුන්නනේ රහ කුරුදු තේකක්. ඔව්. ඒ කුරුදු තේක කොහොමද හදන්නේ? ඕක මේ වේලුණාට පස්සේ හටියට වතුරක් කරලා මේවත් දාලා තම්බනවා. තම්බලා පැය භාගයක් විනාඩි 45ක් වගේ යනවා වතුර එක තැම්බෙන්න පොතු ටික. ඊට පස්සේ ඕක මේ ওই පාට තමයි එන්නේ. තැම්බුණාට පස්සේ. ඕකට සීන් දාන්නේ නැහැ, තේකොළ දාන්නේ නැහැ. ඒ දෙකම දැම්මොත් අසනීපෙට තියෙන ගුණයක් නැහැ ඒකේ. ඒ කියන්නේ කොලෙස්ටරෝල් ඩයබටික් බැලන්ස් කරගන්න තමයි ඒක පාවිච්චි කරන්නේ. ඒ ගුණේ එන්න තමයි සීනි තේකොළයි දාන්නේ නැත්තේ. එතකොට දැන් මේ අවට තියෙන මේ කඩවල් වලට එහෙම මේ කුරුඳු විකුණනවා නෑ. එහෙමත් නෑ. නෑ. එන අයටම විතරයි. වෙන අයට විතරයි. ඔව්. දැන් අපි කුරුඳු තරණ හැටි බැලුවා, කුරුඳු තේ එකක් බිව්වා, කුරුඳු තෙල් ටිකකුත් අපි ගාගත්තා එතනදී. දැන් අපි යන්න හදන්නේ සතපහ දූපත. මේ සතපහ දූපතේ මේ හරි අපූර්ව කතාවක් තියෙනවා මේ සතපහ දූපත මේ නම හැදුන විදිය ගැන. අපි එතනට ගිහිල්ලාම ඒ ගැන කතා කරමු. අපි දැන් යන්න හදන්නේ මේ පැත්තට. ගුණාත්මක සහ විශ්වාසනීය බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර සඳහා ඔබත් පැමිණෙන මෙඩ්‍රෝන් ෆිසියෝതെරපි ඇන්ඩ් රිහැබිලිටේෂන් සෙන්ටර් කළුබෝවිල. මාදුගගේ බෝට් සෆාරියක යන ගමන් අපි දැන් යන්න හදන අර කලින් කිව්ව සතපහ දූපතට මේ මම අර කලින් කිව්වනේ සතපහ දූපතේ මේ නම හැදිච්ච හැටි
අවස්ථා දෙකක් තියෙනවා කියලා. එකක් කියනවා මේකේ හැඩේ. මේකේ හැඩෙත් සත පහ වගේ කියලා කියනවා. ඒ වගේම තමයි මේක හදන්න සත පහයිලු වැය වුණේ. ඒකේ හින්දත් මේකට මේ සත පහ දූපත කියනවා කියලා තමයි ඔය පොතපතේ එහෙම සඳහන් වෙන්නේ. හරි පුංචි දූපතක්. මේ දූපත් සමූහයේ තියෙන පුංචිම දූපත තමයි මේ සත පහ දූපත කියලා කියන්නේ. අපි දැන් මේ දකින්නේ ඒ සත පහ දූපත. මාදු ගඟේ කිඹුල්ලු ඉන්නවා. එතකොට මේ කිඹුල්ලුන්ගේ අත්දැකීම් ගැන අපි කලින් ඔබට පෙන්නුවානේ. කලින් අපි කතා වුණානේ. අර ෆිෂ් තෙරපි එක ගැන මතකයි නේද? එතකොට මේ මාදු ගඟේ බෝට් සෆාරි එක එනකොට මෙන්න මේ වගේ මේ චූටි කිඹුල් පැටවුන්ව අතේ තියාගෙන මෙන්න මෙහිම මේ අත්දැකීම් විඳ ගන්න සමහර වෙලාවට විතරක් ඔබට අවස්ථාව ලැබෙනවා. දැන් මේ මාදු ගඟේ අපේ බෝට් සෆාරි එකේ අවසාන තැනට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මේ බෝට් සෆාරි එක ඉවර වෙන්නේ බලපිටිය මේ මාදු ගඟේ මෝය කටින්. දැන් අපි ගොඩක් දූපත් බැලුවා. දූපත් අපි 21ක් බැලුවා. ඉතින් මේ දූපත් ඔක්කොම 21 පහු කරගෙන ඇවිල්ලා මේ මාදු ගඟ මුහුදට වැටෙන්නේ මෙන්න මෙතනින් තමයි. ඉතින් මේ වැටෙන තැනින් අපේ බෝට් සෆාරි එකත් අපි මේ වෙදර ඉවර කරනවා. හරි මේ විදිහට තමයි අපේ මාදු ගඟේ බෝට් සෆාරි එක අපි ඉවර කරන්නේ. The Trail පළවෙනි අපේ ගමන මේ විදිහට අපි නිමාවට පත් කරනවා. ඉතින් මේ වගේ අපි අර වැඩසටහන පටන් ගන්නකොටම අපි කිව්වා අපි පරිසරය ආරක්ෂා කරමින් පරිසරයේ සුන්දරත්වයේ විඳින පුරුදු වෙන්න ඕනේ කියලා. ඉතින් ඒ විදිහේ තවත් ගමනකින් අපි The Trail program එකෙන් හම්බ වෙමු. මතක ඇතුව Sith TV අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් අපේ ශමින්දයිටත් අපි ස්තුතිවන්ත වෙනවා. මේ ගමන අපි පරිස්සමෙන් එක්කන් ගියා අපිට විස්තර කරා. ඉතින් තවත් ලස්සන ගමනකින් අපි The Trail program එකෙන් හම්බ වෙමු.